මහණෙනි, ප්‍රීති ප්‍රමෝදය හට ගන්නවා කියනවා. බුදු ගුණ අහනකොට, දහම් ගුණ අහනකොට, සංඝ ගුණ අහනකොට ප්‍රීතිය එනවා කියනවා. මේ හිත් හොඳ මිනිස්සුන්ගේ මේ දේශනාවේ තියෙන. මහණෙනි, ඒ ප්‍රීති ප්‍රමෝදයෙන් ඉපදෙනකොට හිත ගොඩාක් සැහැල්ලු වෙනවා. සිතට සැපේ ඇති වෙනවා, සමාධිය ඇති වෙනවා කියනවා. මහණෙනි, මේ වගේ මිනිස්සු සියලු සත්වයෝ සුවපත් වේවා කියලා මෙත් සිත වඩනකොට අප්‍රමාණව හිතේ මෛත්‍රිය ඇති වෙනවා කියනවා. උතුම මෛත්‍රී කරුණාවක් හිතේ හට ගන්නවා කියනවා. මේ වගේ මිනිස්සු සසරින් එතෙර වෙනවා කියනවා. හිත හොඳ වෙන්න කියන්නේ ඒකයි. හිත නරක කරගෙන යන්න පුළුවන් නිවනක් නෑ. පින්කමකට ගියත් හිත නරක කරගන්න එපා. මේ බණ අහන්න ආවත් හිත නරක කරගන්න එපා. මොකද මෙයාලගෙත් දැන් පැතුම්ගේ අදහසක් නෑ. මෙතෙන් එන කෙනෙක් කාගේවත් හිත නරක කරලා යවන අදහසක් ඔයාට තියෙනවද? නෑ. ඔයා සතුටු වෙන්නේ මෙයාලා හිත නරක වෙලා ගියොත්ද, හිත සතුටු වෙලා ගියොත්ද? සතුටු වෙලා ගියොත්. බණ කියපු මටත් සතුට ඔයාලා හිත සතුටු වුණොත්, හිත නරක කරගත්තොත් නෙවෙයි. දානකට මිනිස්සු ගෙන්නගෙන ගියත් අපි සතුටු වෙන්නේ ආපු මිනිස්සු සතුටු වෙලා ගියොත්. ඒ නිසා තවත් මිනිස්සුන්ගේ හිත නරක කරන්නත් එපා. හිත නරක කරගන්නත් එපා. ඒ හිත එන ප්‍රශ්න අභියෝග ඉදිරියේ හිත නරක කරගන්න නැතුව ඉන්න කොච්චර හොඳ හිතක් තියෙන්න ඕනද එයාට. ඒ කියන්නේ කවුරු හරි වචනයක් කිව්වත් ඔක් ගණන් ගන්න නැතුව හිනා වෙලා අමතක කරලා ඉවසලා. ඒ මිනිස්සු පින්වතුනි ගොඩක් පින් දැන් ඒ නිසා තමයි එක මලක් පූජා කරලා දෙව්ලොව ගිහිල්ලා තියෙන්නේ. ඒ එක මලක් පූජා කරලා දෙව්ලොව ගියේ කොයි වගේ මිනිස්සුද? කෙටියෙන් කියන්න පුළුවන් හිත හොඳ මිනිස්සු. එක කැවුම් ගෙඩියක් පූජා කරලා දෙව්ලොව ගිහිල්ලා තියෙන්නේ හිත හොඳ මිනිස්සු. හාමුදුරන් වහන්සේ නමකට කැවුම් ගෙඩියක් පූජා කළා කියලා නැන්දම්මට තිබ්බ. නැන්දම්ම හැන්දෑවේ ඇවිල්ලා යේලිගෙන් ඇහුවා කෝ අර කැවුම් ගෙඩිය? අනේ ශාන්ති ඉරියව් තියෙන අම්මේ හරිම පුදුමයි ඒ ස්වාමීන් වහන්සේ හරිම ප්‍රසන්නයි. මගේ හිත හරියට පැහැදුනා. ඔයාටත් පින් පිණිස මං පූජා කළා ඒ කැවුම් ගෙඩිය. ඊට පස්සේ කිව්වා යකෝ දෙන එකක් දෙන්න එපා උඹට තියෙන දෙයක්. මගේ ඒවා දුන්නේ. නෑ මම හිතුවා අම්මා මොකුත් කියන්නේ නැති වෙයි කියලා. ඊට පස්සේ එහෙනම් මේ ගෙදර ලොකි උඹද? නෑ අම්මේ එහෙම හිතන්න එපා කිව්වා. තෝ ඊට මදිවට එනවා තෝ කට ගහගෙන කියලා ළඟ තිබ්බ මෝල් ගහක් අරන් ඔළුවටම ගැහුවා. ඒම හරහා වැටුණා. දවස් 3-4ක් පණ ඇදලා තියෙන මේ කෙල්ල. මැරුණත් දෙවියන් අතර ඉපදුණා. නෑන්දම්මා ගැන කෝන්තර නෑ. මේ නෑන්දම්මා මට ගහලා මං මේ පැදුරේ වැටිලා පණ ඇද ඇද ඉන්නවා. මිනිහා නෑන්දම්මගේ පැත්ත ගත්තේ මං ගැන බලන්නේ නෑ කියලා. මිනිහා ගැන කෝන්තර නෑ. දුන්න දානෙම හේතුවක්. වස්ත්‍රේ පිරිසිදු වුණාට පස්සේ පුංචි සායමත් අල්ලනවා. හිත පිරිසිදු වුණාට පස්සේ පුංචි පින යා දෙව්ලොව අරන් යනවා. හිත අපිරිසිදු වුණාට පස්සේ, වස්ත්‍රේ අපිරිසිදු වුණාට පස්සේ සායම් බේසමක එබුවත් බතික් කරන්න බෑ ඒක. ඒ වගේ පින්කම් 1000ක් කරනවා. රටටම ලෝකෙටම පේන්න පින්කම් කරනවා. හිත අපිරිසිදු නම් එයාව ගෙනියන්න බෑ සුගතියට. මා බුදුරජාණන් වහන්සේ කොච්චර මේ උතුම් කාරණාවක්ද වදාළේ. මනෝ පුබ්බංගමා ධම්මා මනෝ සෙට්ඨා මනෝමය. මනසයි මේකට ප්‍රධාන වෙන්නේ කියලානේ. බුදුරජාණන් වහන්සේ වදාළේ කොච්චර ඇත්තක්ද තුන් සිත පහදවාගෙන දන් දෙන්න කියලානේ. චතුරාර්ය සත්‍ය වුණත් බුදුරජාණන් වහන්සේ එකවර දේශනා කරන්නේ නෑ පින්වතුනි. හිත හදනකල්.